හෙලෝ මචං, කොහොමද? ඔන්න මගේ දෙවෙනි ව්ලොග් එක. අද අපි යාළුවෝ කට්ටියත් එක්ක මුලින්ම ගියේ බෙල්ලන්විල පාක් එකට. බෙල්ලන්විල පාක් එකට ගිහිල්ලා ටිකක් ඇවිදලා කරලා අපි ගියා ෆුඩ් අයිටම් මොනවද තියෙන්නේ කියලා බලන්න. ඉතින් රයිස් කොත්තු, බන්ස් වර්ග, ඒ වගේම කෝල්ඩ් ඩ්‍රින්ක්ස් වර්ග එහෙමත් තිබ්බා. ඊට පස්සේ අපිට සෙට් වුණා සුපිරි තැනක්. අපි ඉතින් හැමෝම වගේ try කරලා බැලුවා. ඒ වුණාට කාටවත් අපේ වාසනාව තිබ්බේ නෑ ටෙලි ගෙනන්න. ඉතින් අපි ඒකේ කේන්තියත් එක්ක මෙහෙන් කන්න කියලා හිතාගෙන අපි ගියා බොරලැස්ගමුවේ හොඩ් මාස්ටර් රෙස්ටොරන්ට් එකට. එතන ලස්සන වටපිටාවක් තිබ්බේ. කාම් වයිබ් එකක් එක්ක. අපි ඉතින් මෙනු එකෙන් සිලෙක්ට් කරා චිකන් කොත්තු තුන. ඒක නම් රසට තිබ්බා 10න් 9ක් විතර දෙන්න පුළුවන් ඒ කොත්තු එකට. අපි ඉතින් කොත්තු කාලා ටිකක් වෙලා ඉඳලා ඔන්න අපි ගියා බින් you එකට. බින් you එකෙන් අපි මෙනු එකෙන් සිලෙක්ට් කරා ක්‍රීමි මැංගෝ බෝබයි ඒ වගේම chocolate milk shake. Cream mango boba එකට නම් 10න් 10ම දෙන්න පුළුවන්. ඒක මස්ට් try එකක්. මාරම රසට තිබ්බා. අනිවාර්යෙන් ඔයගොල්ලෝ බින් you එකට ගියොත් try කරලා බලන්නම ඕන එකක් තමයි ක්‍රීමි මැංගෝ බෝබා එක කියලා කියන්නේ. ඒ වගේම චොක්ලට් මිල්ක් ෂේක් එකටත් 10න් 9ක් දෙන්න පුළුවන්. කොහොම හරි ඉතින් අපි හොඳට කාලා බීලා පරිස්සමෙන් ගෙදර යන්න පිටත් වුණා. එහෙනම් ලස්සන අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, FB එකෙන් අපිව ෆලෝ කරන්න. එහෙනම් ගුඩ් බයි.